මේ තව මේ නිරුක්ති පිළිබඳ ප්‍රශ්න කීපයක් මත් එවින් තියෙනවා. ඒකත් පොඩ්ඩක් හරි කියා දෙන්න වෙනවා. අරලු බුළු නෙල්ලි යන සාක බිහි වූයේ මිනිසුන්ගේ කුමන ස්වභාවයක් දුරු වුණාමද කියලා මේ අහන්නේ. කුමන ඥානයක් නැත්නම් මොන හරි දරුමක් දුරු වුණාමද කියලා. ලෝකයේ ආරම්භයේදී පටන් ගන්නෙ ධර්මයෙන්. ධර්මයෙන් කියන්නේ නිර්වාණ ධර්මයෙන් නෙමෙයි. ලෝක ධර්මයේ මුලක් තියෙනවා. සත් ධර්මයේ සහ අසත් ධර්මයේ. ධර්මයේ සහ අධර්මයේ. මේ ආදි වශයෙන් අපි ධර්මයේ කියලා කොටසක් තියෙනවා. ඒ ධර්මයන්ගේ ලෝක ධර්මයන්ගේ තියෙන සුද්ධ තැන. එතන දස අකුසල ධර්ම නැහැ. දස කුසලයන්ගේ යුක්තවයි තියෙන්නේ. එහෙනම් මූලිකවම ලෝක සත්‍යය මේ ලෝක ආරම්භයේදී හටගන්නේ. ප්‍රාණඝාත නොකරන, අදත්තාදාන නැති, කාම මිත්‍යාචාර නැති, බොරු කේලම් පරස වචන ප්‍රලාප නැති, ලෝභ තරහ මෝඩ නැති. මෙන්න මේ කියන්නා වූ දස අකුසලයෙන් තොර ලෝක ධර්මයක් තියෙනවා, සුද්ධ ධර්මයක්. අන්නේ සුද්ධ වූ ධර්මයේ තමයි ඉස්සෙල්ලාම ලෝකේ පහළ වෙන සත්‍යයගේ ඇසුරේ තියෙන්නේ. නැත්නම් බ්‍රහ්ම කල්පික මිනිස්සෙ ඇසුරේ. මෙන්න මේ විලාවේදී ලෞකික හරියේ උපරිම ඔය තියෙන්නේ. මේකේ මූලිකම අවස්ථාවේ ලෝකේ පහළ වෙන මූලික සත්වයා නැත්නම් මූලික මිනිස්සයා තමන්ගේ ශරීරයේ ස්වයං ප්‍රභා ආලෝකයක් ඇති බ්‍රහ්මයන් මෙන් ප්‍රීති ආහාර කරගත චිත්තජ රූපයන්ගේ ශරීර පෝෂණය වෙන අය මිසක් කටෙන් කෑමක් ආහාර කරන ජීවත් වෙන කොටසක් නෙමෙයි. සූක්ෂම ශරීර. බ්‍රහ්ම ලෝකේ නැත්නම් පළවෙනි දැහන්තලයේ ඉඳලා එතනින් චුත වෙලා උප්පත්තිය ලැබෙන ආකාශගත මිනිස්සු කොටසක් වශයෙන් ආකාශචාරීව ඉන්නේ. සියුම් ශරීර, දිව්‍යමය ශරීර වාගේ. සාමාන්‍ය අද මේ මස් ඇහෙන් පේන ශරීර නෙමෙයි. නමුත් එක්තරා සුවඳ මට්ටමක ශරීර තියෙනවා. සුවඳේ ස්වභාවය අල්ලන්න පුළුවන් එකක්, අතින් අහු වෙන එකක් නෙමෙයි. නමුත් සුවඳ කියලා දෙයක් ලෝකේ තියෙනවා. ගඳ කියලා එකක් තියෙනවා, අල්ලන්න පුළුවන් එකක් නෙමෙයි. නමුත් තියෙන බව නාහයට දැනෙනවා. අලපත ගාලා හැවුවට අහු වෙන්නේ නැහැ. ඇහැට පේන්නේත් නැහැ ওই දෙකම. ගඳයි සුවඳයි ඇහෙන් බැලුවට පේන්නේ නැහැ. ඉතින් ඇහෙන්නේත් නැහැ. හැබැයි නාහයට දැනෙනවා. ගඳ තියෙන බව, සුවඳ තියෙන බව. මෙන්න මේ සුවඳ කියන මට්ටමින් තමයි ඉස්සෙල්ලා මේ ශරීරය හටගන්නේ. මේක කියනවා දස අකුසලයෙන් වෙන් වෙලා ඉන්නකොට සුචරිත සුවඳයි. නැත්නම් පුණ්‍ය සුගන්ධය, සීල සුගන්ධය. මෙන්න මේ සුගන්ධ ගුණයක් තියෙනවා. ඊටයි ශාරීරියේ සුවඳයි. කර්මජව පහළ වෙනවා. කර්මයෙන් චිත්තයෙන් පහළ වෙලා හිටම් පහළ වෙච්ච ශරීරය ඔන්න ඔය කියන සුගන්ධ ස්වභාවයෙන් යුක්තයි. අති සූක්ෂමයි. මෙන්න මේ කියන ශරීර වලින් තමයි ඉස්සෙල්ලාම බ්‍රහ්ම කල්පික මිනිස්සෙ පහළ වෙන්නේ. මේ අය ළඟ තමයි ලෝකේ තියෙන නියම සාරත්වයේ තියෙන්නේ. සාර ධර්ම. ওই සාර ධර්ම ක්‍රමක්‍රමයෙන් ওই සත්‍යය ඇදලා මේ ලෝකේ පදිංචි වුණාම එක්තරා වෙනසක් වෙනවා. ඒ සාර ධර්මයන් නිසා හටගන්න වෙනස. මොකද සාර ධර්මයන්ගේ යුක්ත වුණාට කාමයේ බලාපොරොත්තු වෙච්ච හිතකින් තමයි මේ ලෝකේ ආරම්භ වෙන්න පටන් ගන්න. සම්පත්‍තිකර මහා මේඝ වර්ෂාව කියන එකක් හැදිලා තමයි ලෝකේ ආරම්භය පටන් ගන්න. මහා මේඝය කිව්වේ එක්තරා වාෂ්ප හුලං වැනි වාෂ්පයක්. ඒ මේකකින් තමයි චිත්තජ රූප හටගෙන අර බ්‍රහ්ම කල්පික මිනිස්සයෝ මුලින්ම අටගත්ත මුල් කාලෙදී කාම ආස්වාදින නේ එකතු වෙලා සන්තෝෂයෙන් ඉන්න. එකතු වෙලා කතා බහ කර කර ඉන්න. ඒවා මිසක් වෙන කාම බැඳීමකින් නෙමෙයි ඉස්සෙල්ලා හටගත්. බොහොම පැහැපත් හිතකින් යුත් රණ්ඩු වෙන්න තරහ වෙන්න නෙමෙයි. සමගියෙන් සමාදානින් එක් වෙලා අපිට ඉන්න ඇන්නම්. හොඳින් ඉන්න ඇත්නම් සතුටක් නේක.
මෙන්න මේක තමයි කාමයන්ගේ මූලිකම අදහස. මනුස්ස වෙන්න. අර බ්‍රහ්ම තත්ත්වයේ තියෙන්නේ ඈත් වෙලා ඉන්න එක. ලං වෙලා ඉන්න එක නෙමෙයි උදකලාව ඒකලාව ඉන්න එක. දැන් ඒකෙන් ක්‍රමක්‍රමයෙන් ඇවිදලා ලං වෙලා හොඳින් ඉන්න බලාපොරොත්තු යාළු වෙලා ඉන්න. මිත්‍රව ඉන්න. මෙන්න එහෙම ගති ලක්ෂණයක් එනවා. මෙන්න මේ ගති ලක්ෂණයට ප්‍රිය කරනවා. ඒ ප්‍රිය කිරීම තමයි මූලික මනුෂ්‍ය සංකාරය. එතනින් තමයි ආරම්භ වෙන්නේ. අන්න ඒක මුල් කරගෙන සම්පත්‍ති කර මහා මේඝ වර්ෂාව කියලා එකක් හට ගන්නවා. බාහිර ලෝකයේ හැදෙනවා. අර චිත්ත ස්වභාවයට අනුකූලව විදින ශක්තියකින්. අන්නේ ශක්තිය කැටි වෙලා තමයි මහා වර්ෂාවක් බවට පත් වෙලා ජල ගෝලයක් හැදිලා. මේ මහා පෘථිවිය සම්පූර්ණ එක ජල කඳක් වෙනවා. මේ ප්‍රදේශයේම. ඒක ජල කඳක් කියලා එහි නවතින්නේ නැහැ. ඒක පරිවර්තන වෙනවා. සතර මහා භූතයන්ගේ පරිවර්තනයන්ගේ ක්‍රමක්‍රමයෙන්. ඒක සුවඳ ආලේපයක් කළා වාගේ. අර කිරියොල මිදෙන කිරියොදේ වාගේ. බොහොම සුවඳ රසවත් දෙයක් හැදෙනවා පටලයක්. මෙන්න මේ පටලය හරි සුවඳයි. අර සුවඳ මට්ටමේ ශරීරය ඇති සියුම්මයට මේ සුවඳ ආහාරයක් වෙනවා. ඒක ආග්‍රාණය කරලා අපි අද ආග්‍රාණය කරනවා වගේ ඒගොල්ලන්ගේ ශරීරයට ඒක උරා ගන්නවා. උරා ගත්තාම මේ මට්ටමට ගණීභාවන වෙනවා. ඒ සුවඳ ප්‍රිය කරනවා. ඒ සුවඳ එනිතැන හොයාගෙන ලං වෙනවා පොළොවට. එන්න එන්න සුවඳත් වැඩි. සුවඳ අංශු එකතු වෙලා හිටන් ශරීරات ගණීභාවන වෙනවා ටිකෙන් ටික. පොළොවට ආවට පස්සේ මොකද වෙන්නේ? පොළොව ඇසුරු කරගෙන මේ සුවඳ ආග්‍රාණය යනකොට රසනහර හැදෙනවා. ක්‍රමක්‍රමයෙන් හැදිලා අර පොළොවේ රසය දිව ගාලා බලනවා. දිව ගාලා බලුවහම අර රසයේ මහා විහිරියක් එනවා. ඕක පුරුදු වෙනාර බ්‍රහ්ම කල්පික ඒ මූලික මනුස්සයින්ට. ඊට පස්සේ ඒව කණ්ඩ පටන් ගන්නවා. ඒව කයමෙන්ට පටන් ගන්නකොට ක්‍රමක්‍රමයෙන් මේ ශරීර බලවත් වෙනවා. හැබැයි ඉතලා කණ්ඩ පටන් ගන්න නෙමෙයි අපි වාගේ මේ ගණීභාවන කටකින් එහෙම අහුරු අරගෙන නෙමෙයි. යම් කිසි දෙයක් ඔය බොහොම සියුම් සුගන්ධයක් වශයෙන් තමයි උර උරා ගන්නෙ. නමුත් ශරීරයේ ගණීභාවන වෙන්න ඒ ගැනීම මදි වෙනවා. අන්න එහෙම කල්යන්න යන තමයි ගණීභාවන දේ කණ්ඩ හේතු වෙන ගයක් හැදුනහම ගණීභාවන ආහාරය නොගත්තොත් ඒ කයට මදි වෙනවා. ඉතින් සොයන් ජාතව ලෝකේ හටගෙන තියෙන මේ ආලේපේ හටගත් එක තමයි ඉස්සෙල්ලා ගන්න පටන් ගන්න. මෙන්න මෙහෙම පටන් ගත්ත ලෝකේ ඉස්සෙල්ලා රස තෘෂ්ණාව හට ගන්නවා. ඒ තෘෂ්ණාවන්ගෙන් පාවා රස තෘෂ්ණාවෙන් නික්මිලා ගන්ධ රස ස්පර්ශයන්ගෙන් නික්මිලා හිටපු බ්‍රහ්ම තත්ත්වය දැන් ගන්ධයෙන් පටන්ගෙන ඇදිලා රසයට ආවා. ওই රස තෘෂ්ණාව නිසා තවත් එන්නේ වර්ධනයලා ශරීර ගණීභාවන වෙනවා. ගණීභාවන ශරීරයන්ගේ විවිධාකාරයෙන් ඉතිරි ලක්ෂණ තිබුණාට ඉතිරි අංග විහිදෙනවා. පුරුෂ ලක්ෂණ තිබුණාට පුරුෂ අංග විහිදෙනවා. ඉතිරි පුරුෂ වෙනස දකින්නවා. ඒතකොට ස්පර්ශකාමියක් හට ගන්නවා. පංචකාමියන්ගෙන් ස්පර්ශකාමිය හට ගන්නකොට කාම ලෝකයක් හැදෙනවා. ක්‍රමයෙන් එන්නේ. මෙන්න මේ தත්ත්වයට ආපුවාම තවම දස අකුසල් කරන தත්ත්වයට ආවේ නැහැ. හැබැයි කාමියන්ටත් බැස්සා. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් යනකොට මොකද වෙන්නේ? අර ආහාරයත් එන්න එන්න රළු බවටපත් වෙනවා. මොකද මනස රළු වෙනකොට මනස ඒ ගුණයන්ගෙන් එන්න පහත් වෙලා කාමියන්ට බැඳෙනකොට අර ආස්වාද දුන්න බාහිර ලෝකේ ආහාරයත් ඊට අනුකූලවම රළු බවටපත් වෙනවා. මෙන්න මෙහෙම ක්‍රමවේදයක් හැදෙනවා. අර ශරීරය හැඩ ගැහෙනකොට සසලදී තිබිච්ච හුරු පුරුද්ද ඒවට එකතු වෙනවා ශරීරය හැඩ ගැහෙන්න. ස්ත්‍රීන්ට ස්ත්‍රී ශරීරයත් පුරුෂයින්ට පුරුෂ ශරීරයත් හැඩ ගැහෙනවා වාගෙම. ඒ කෙනාගේ ගති ලක්ෂණ වල සසලේ තිබිච්ච පුරුද්දට අනුව මේ ශරීරවල වර්ණ වෙනස් වෙනවා. හොඳ චිත්ත ප්‍රසාදයෙන් හිටපු වගේ ශරීර ප්‍රසාදයේ වැඩි. ඔය තරයන් එහෙම ඉඳලා සසර පුරුදු තිබිච්චාගේ ප්‍රසාද අඩු වෙනවා. වර්ණ ભેදයක් හට ගන්නවා ඒ අය අතරේ. හරගෙන ලස්සනයි එක පැත්තකට වෙනවා. ඒගොල්ලෝ එක ගොඩක් වෙනවා. කැතය පිළිගන්නේ නැහැ ඒ අය. ඒ අය තව ගොඩක් හැදෙනවා. හැන්නේ අපි කැතයිනේ කියලා ඒගොල්ලෝ මැඩ වෙන්න පටන් ගන්නවා. ලස්සන කට්ටිය ගොඩ වෙන්න පටන් ගන්නවා. අපි තමයි ගොඩ උඹලා මඩ. ඒ ගොඩ වෙච්ච කට්ටිය හිනා ගොඩක් ඇවිල්ලා මඩවන කට්ටිය මඩවනකොට උඹලා කැතයි.
උඹලා අපි වාගේ නෑ. උඹලට අපි වාගේ ලස්සන හැඩක් නෑ. මේ විදිහට කියලා උඹලා පාට අඩුයි. ඔය ආකාරයෙන් ඒ යට නීච කරනවා. ගොඩයි මඩයි ලෝකේ හට ගන්නවා අර තිවිච්ච සොයන් ජාත රස ඔක්කොම ඉවරයි. මේ එකින් එකට දස අකුසලයට ලං වෙන හැටි. මෙන්න මේ ක්‍රමයට ගිහිලා යන ක්‍රමයක් ඕක විග්‍රහ කරලා තියෙනවා බුදුරන් වහන්සේ ලෝකෝත්පත්ති වංශ කතාවල විග්‍රහ කරලා තියෙනවා. අග්ගඤ්ඤ සූත්‍රය ආදී තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමයට ගිහිල්ලා ඒක කොටසයි. නමුත් බුදුරන් වහන්සේ එන්හා මේ ගස්වල ලං හැදෙන හැටි ඔච්චර විග්‍රහ කරන්න ගිහින් නෑ. නමුත් ඔක සාමාන්‍යයට ගෝචර දෙයක්. සාමාන්‍ය ශ්‍රාවකින්ටත් ඔක ගෝචර වෙනවා ක්‍රමී දැනගත්තාම. මෙන්න මේ ක්‍රමයට ගියාට පස්සේ මොකද වෙන්නේ? සාර ධර්ම තියෙන තාක්කල් අපිට කිසිම රෝගයක් නැහැ. සාර ධර්මයන්ගෙන් සියල්ලෝ පූර්ණව ඉන්නේ. එදා ලෝක විපරීතයක් වෙලා නැහැ. වෛරය ආශ්‍රය කරලා වෛර වෙන්න දෙයක් කරලා නැති නිසා. ලෝකේ වෛරස් හැදිලා නැහැ. බාල ඉරියව් වලට බැහැලා නැති නිසා. බැක්ටීරියා කියන්නේ බැක්ටීරියා හැදිලා නැහැ. මට වයින්නවා දැන් බැක්ටීරියා වලටත් නිරුක්ති කියනවා කියලා. ඔය සිංහලට දන්නේ නෙවෙයි කියලා. වෛරස් බැක්ටීරියා හැදෙන්නේ වෛරය ආශ්‍රය කිරීමේ ප්‍රතිඵලය වෛරස්. බැක්ටීරියා කියන්නේ ලාබාල ළමා ඉරියව්. පුංචි ළමයින්ගේ නෙමෙයි බාල ඉරියව් කියන ඒවා තියෙනවා. බාලයාගේ වැඩ අසේවනාච බාලාන. බාලයෝ කරන වැඩ තියෙනවා. ප්‍රාණඝාත, දත්තාදාන, කාමීත්‍යාචාර ආදී බාලයින්ගේ වැඩ. ওই දස අකුසල්ම බාලයින්ගේ වැඩ. ওই බාල වැඩවලට මිනිස්සයා වැස්සහම ඒ බාල ඉරියව් වලට අනුකූලව බැක්ටීරියා හැදෙනවා. බැක්ටි කියන්නේ බාල දේවල්. ඉරියා කියන්නේ ක්‍රියාකලාප. බාල ක්‍රියාකලාපයන් නිසා හටගත් ඵලයක් තියෙනවා. ඒකට බැක්ටීරියා කියලා මොන කවුරු නම දැම්මත් සද්දේ නමනේ ඔච්චරයි. සද්ද නිරුක්තිය. ඒකෙන් තමයි ඒව හටගන්නේ. ওই රෝග මුල අපි ළඟ තිබිච්ච හරය නැන ওই සාර ධර්ම ඉතලා මනුස්ස සාර ධර්ම දස අකුසලයෙන් වෙන් වෙලා හිටපු සාර ධර්මයේ තමයි මුලින් තිබුණේ. අර රාගයන්ට වැටෙන්න කාමයන්ගෙන් බලවත් වෙන්න කාමයන්ගෙන් මත් වෙනකොට අර සාර ධර්ම එකින් එක ඉවත් වෙනවා. හොරකම් නොකරපු කෙනා හොරකම් කරන්න පටන් ගන්නවා. ඉතලා පටන් ගත්තේ නරකේ වෑන් හොරකම. ඒක පටන් ගත්තා පස්සේ දඬුවම් කරන්න පටන් ගත්තා හොරකම් කරන අයට. ඒක මුල් කරගෙන තමයි ප්‍රාණඝාත, සත්ව හිංසා ආදියට හිංසා පීඩා ඉන්න පටන් ගත්තේ. ඇති වෙන වෙනස්කම. ඉතින් ඊට පස්සේ මොකද කරන්නේ? නොඑක ආකාරයෙන් අල්ලාගෙන ප්‍රශ්න කරනකොට හොරකම් කරපුවාම නම් හොරකම් කළේ නැහැ. බොරු කියනවා. තව එක්කෙනෙක් ඉඳලා කට්ටියට කේලම් කියනවා. අන්න ඵලයල්ලකෝ ගින් අල්ලගෙන ඉන්න අන්න හොරකම් කරනවා. සමහර කට්ටිය ඇයට බයිනවා පරුස වචන කියනවා. තැනින් තැන වැඩක් නැති ප්‍රලාප කතා ආරයාගේ හැටි මෙහෙමයි මෙයාගේ හැටි මෙහෙමයි. බොරු කේලම් පරුස වචන ප්‍රලාපේ පැත්තෙන් එනවා. ප්‍රාණඝාත අදත්තාදාන දෙක ආවට පස්සේ මොකද කරන්නේ? බේරෙන්න විදිහක් නැත්නම් ලොකු පුංචි වේදයක් හැදිලා ලොකු එක්කෙනාගේ හිත ගන්න, ලොකු එක්කෙනාගේ වැඩලාභ ගන්න මිත්‍යාචාර වල හැසිරෙනවා. කාමයන්ගෙන් දර බීමා කරගෙන. මෙන්න මේ විදිහට ওই දස අකුසලයේ කෙරෙන්න පටන් ගන්නවා. මෙන්න මේ දස අකුසලිය ආපුවාම හරය ඉවරයි. ඒ සාර ධර්ම තියෙන තාක්කල් අපිට ලෙඩක් නැහැ. ශාරීරියේ සියලු පෝෂණ තිබුණා. ඒ ශරීරයේ තිබුණ මහා ශක්තියක් ශරීරයෙන් විසි වුණා. සෝ කියන තමන්ගෙන් විසි වුණා අහකට විශ්ව වුණා. සෝ කියන එකෙන් විසි වෙච්ච එක තමයි විශ්ව කියන්නේ. විශ්වය. තමන්ගෙන් අහ කණි කරිය විශ්වය. ඒ විශ්වය තුළ දුරට අස්සු වුණා ශරීරයෙන්. නැති වෙලාම ගියේ නෑ. දුරස් වුණා. මොකද්ද දුරස් වුනේ? හරේ ලූ එක දුරස් වුණා. හරේ ලූ අරලු. හරේ ලූ නිසා තමයි අරලු හැදුනේ. අන්න ගිහිලා පිටපු ස්ථානේ ඒක නැගී සිටින ශක්තියක් නිසා ගහක් හැටියට ස්වයං ජාතව නිර්මාණය වුණා. ඒක තමයි අරලු ගහ. ඊට පස්සේ මොකද වෙන්නේ? අර පෝෂණය අඩු වෙනකොට රෝගයක් එනකොට අර දිවස් තියෙන ඉරිසිවරු බැලුවා මෙයාට රෝගේ හැදින්නේ ඇයි?
බලපුවාම දකින්නවා අර තිබිච්ච ශක්තිය ඇඟේ නෑ දැන්. මොකක් වෙලාද ඒක නැති වුනේ? හරය ඉවත දාපු නිසා. ඒකට මොකද උනේ තිබිච්ච ශක්තියට? හොඳ ලස්සන දිවසර වේන්න පටන් ගන්නවා විහිදිලා ගිහිලා කිරණ ශක්තියකින් ගහක් හැදිලා. අර තියෙන්නේ ගහ තමයි. අන්න ද්‍රව්‍ය පදාර්ථ ඥානය ඇති ඉරිසිවරු විසින් බේත් හේව්ව හැටි. අන්න හරේ රූ ගහ අතන තියෙනවා අයකින් ගනිලා ගෙඩි. අරන් දීපල්ලා කොටලා මිරිකලා ඉස්ම. ගිය ශක්තිය ආපහු ඇදලා දීපල්ලා ලී ඇරින්න. හරේ රූ නිසා හටගත්තේ යම් කිසි ලෙඩක් තිබුණා නම් ඒක ඇරෙන්න අර දිවැස් ඇති මහ ඉරිසිවරු අරලු දෙන්න කිව්වා තම්බල හරි ඒ ගාලි දෙන හැටියට තල්ල හරි දෙනවා. ඒක ඉස්ම ටික. ඒක දුන්නාම ශරීරයට අර දුරස් වෙච්ච එක ආපහු ලැබෙනවා උපක්‍රමයකින් ප්‍රයෝගයකින්. ඒතකොට ලෙඩේ හැරෙනවා. දැන් සත්බස අහක දාපු එකකින් තව එකක් හැදෙනවා ඔය එකලම. එක දෙයක් විතරක් නෙමෙයි ශරීරයේ විවිධ හේතු අහක් වෙන්න ඕන රෝගයක් හැදෙන්න. සත්බස භාවිතාවක් නැහැ. ඒකත් ඉවත් කරලා. බහ ඉවත් උනේ කොහාටද? බහලූ තැන බලනවා. බහ ඉවත් වෙලා ගියාම එකකින් හටගත්ත ශක්තිය විහිදිලා ගිහිලා හටගත්ත තැනක් තියෙනවා. ඒ දිවසට බලපුවාම පේනවා ඒක කැරකිලා ගිහිලා හිටන් යම්කිසි රුසියක් වශයෙන් පිහිටියා සොයන් ජාතෝ. ඒක සතර මහා භූතයන්ගේ සංකල්පනයක් වෙලා සොයන් ජාත වෘක්ෂයක් හැදුනා. බහලූ නිසා බහලූ තමයි බුලු වුනේ. ඊට පස්සේ මොකද ඉන්නේ කාගේවත් ඇලිලා ගෙලිලා ඉන්න ඕනකමක් තිබුණේ නැහැ. අනුගේ පිළිසරණ පිහිටක් ඕනේ නැහැ තව කෙනෙකුට ජීවත් වෙන්න. එහෙම ස්වභාවයක් තියෙන දැන් ඒ ස්වභාවයක් නැති වෙලා ගියා. මොකක් නිසාද? දුර්වලතාවයක් තියෙනවා ශරීරවල. තව කෙනෙක්ගේ පිහිටා පිළිසරණක් ඕනේ එකතු වෙලා ජීවත් වෙන්න. නොඇලී ඉන්න බෑ දැන්. දැන් ඇලෙන්න පටන් ගත්තා. අල්ලන්නත් ඕනේ වුණා. යනකොට වැටෙනවා. ඉතලා අල්ලන්න ඕනේ නැහැ කවුරුවත් වැටෙන්නේ එහෙම දෙයක් නැහැ. වයසට ගියා කියලා එහෙම දෙයක් කරදරේකුත් නැහැ. දැන් නොඇලී ඉන්න සත්‍ය ඈත් වෙලා ගියා. අල්ලගන්න සත්‍යෙ ඉන්න වුණා. නොඇලී නෙල්ලී වුණා. අරලු බුරු නෙල්ලි කියන මූලික ඖෂධ තුන අදස් ආපහු දුන්නාම රෝග අරින්න ගන්න ප්‍රධාන ඖෂධ තුන වුණා. ඉතින් මේවා මට බැනුම් අහන්න එන වැඩ. මොනේකේ තිබිච්ච නිරුක්තියද කවුරු පෙන්නපුවාද මේ කියලා අහනවා. කවුරු පෙන්වන්නේ නැතත් අවුරුදු 25 30ක් මම මිනිසුන්ට බේත් දීලා තියෙනවා. බේත් දීලා තියෙන්නේ මම ওই ගන්න ක්‍රමයකින් මිසක් ආයුර්වේද වෛද්‍යවරයෙකුත් නෙමෙයි එහෙම ඉගෙන ගිරත් නැහැ. නමුත් ඒ හැම එකම හොද කරන්න බැරි ලෙඩු දහස් ගණන් ලක්ෂ ගණන් සනීප වෙලා තියෙනවා කිසි රෝගියෙක් මැරිලා නැහැ මේ බේත් වලින්. වෙන ආපදාවක් වෙලත් නැහැ. ඒකත් එක්තරා සමාධියට එන බේත් ලක්ෂණයකින් තමයි ගන්නෙ. ඒ අරන් තමයි මේ බේත් දීලා තියෙන්නේ. එහෙම ක්‍රම තිබුණා. ජීවිතේට දෙන්න හිතන්න බැරි බේතුත් දීලා තියෙනවා. දෙන්න බයයි එකපාරට මොකද ඒවා දීලා නැහැ කවුරුවත්. එහෙම අවස්ථාවල් පවා විවිධ කෙම් ක්‍රම ආදීන් පවා ඒවා දීලා තියෙනවා. එක්තරා පුද්ගලයෙකුට දෙන්න වුණා බේතක්. මම එකක් දෙකක් කියන්නේ මොකද මේවා ස්වභාවය කියා දෙන්න. එයාගේ මුළු ශරීරයේම කැක්කුමයි. නැකිලා ඉන්නත් බොහොම අමාරුයි. ඒවක් ශක්තියත් එයාගේ ස්වභාවයක් තිබුණා. එයාගේ මියගේ ඥාතියෙක් හිටියා පැරණි ඥාතියෙක් එයාගේ බැල්මකුත් මේ ශරීරයට තියෙනවා. ඊට පස්සේ මෙයාට ආව එක බේතක්. ඒ බේත දීලා නැහැ කවුරුවත්. ඒක යම් කිසි ආකාරයෙන් පොඩි මේ ලී කෑල්ලක් එහෙම කකුලේ ඇවුනොත් එහෙම ඔඩු යනවා. ඒ තරම් සැරයි ඒක. දැන් මේ බේත මට එනවා මට මේක දෙන්න විදිහක් නැහැ. මනසට ගලාගෙන එනවා. මොනවද දෙන්නේ? මේ පොලිසිඤ්ඤ වරන් කියලා ගස් జాතියක් තියෙනවා. ඔන්න ඒ ගස්වල මල් මිටවල් 8ක් අරගෙන තම්බලා කසාය කරලා ඒ කසාය දෙන්න. දැන් මම කොහොමද දෙන්නද මේක? මැරිලා ඉඳන් ඉන්නේ මට විශ්වාසත් නැහැ. මොකද මමවත් දන්නේ නැහැ ඒක බේතක් කියලා. නමුත් වෙන බේතක් ඉන්නේ නැහැ ඒකමයි එන්නේ. ඉතින් මම එයාට මේ ස්ථානියම තමයි ඒ දායි බේත කළේ. ඔය පල්ලේ මිදිර ගේ තිබුණේ. ඉතින් එදින්දි මොකද කරන්නේ මං කිව්වා බේතක්. මෙන්න මේක බේතක් එන එක. හැබැයි කාටවත් දීලා නැහැ.
මේක වසද කියලා කියන්නේ මම දන්නෙත් නැහැ. නමුත් ඔයාගේ රෝගයට එන බේත මේකයි. ඒක නිසා මේ බේත දෙන්න නම් ඉතලා මේ කිව්ව විදිහට හිඳින්න. අතේ මිටවල් වලින් අතේ මිටවල් 7ක් ඔය මල් වෙන් කරලා ගන්න. වතුරපත අටක් දාලා පතල හිඳින්න. හැබැයි හිඳලා එකපාරේ එහෙම බොන්න එපා. මේක අරගෙන චුට්ටක් කටගාලා බලන්න. දිවේ යන්තම් දිවාගේ තියලා බලන්න. ඇඟට මොකද අමත්තක් එනවා නම් එහෙම හිරි වැටෙනවා නම් හරි මොකක් දිව හිරි වැටෙනවා නම් එහෙම එකක් આવත් එහෙම බොන්න එපා. ඊට පස්සේ ටිකක් බින්දුවක් විතර කටගාලා බලන්න. පැයකින් දෙකකින්. ඒත් ගානක් නැත්නම් තේ හැන්දක් විතර පොඩ්ඩක් බින්දුවක් බීලා බලන්න. ගොඩක් එහෙම බොන්න එපා. ඔහොම දවසක් විතර ඉන්න. ඊට පස්සේ එකක් හදලා තේ හැන්දක් විතර බොන්න. දෙකක් විතර බොන්න. මොකද අමාරුවක් නැත්නම් බොන්න මේ බේත උදේ හවස. පතක් උදේටයි හවසටයි. ඔහොම දින 7ක් බොන්න. දවස් 7ක් ගියාට පස්සේ මිනිස්සයා එනවා. තිවිච අමාරුවක් මොකුත් නැහැ. මග මෙච්චර ඉක්මනට කොහොමද මොකද කළේ? මොනවා අහන්නද පොඩි ඥමරම්මල් ඉන්නේ නැති බව මන් දන්නේ නැතිව මම බිව්ව හදපු ගමන් කිව්වා. ඒ මාසේ මං කිව්ව විදිහට පරිස්සම් කරගෙන ඉඳලා නැහැ. මැරෙන්නේ නැති බව දන්නේ නැහැ බිව්වා කිව්වා. ඒක වහ වෙන්න විදියක් නැහැ කිය. ලෙඩේ හොඳයි හොඳට. තව වේත් මොකුත් ඕනේ නැහැ. පස්සේ මම බැලුවා මොකද වෙලා තියෙන හිටපු අමුනුසේ යන්න ගිහිල්ලා. දැන් අමුනුසේ නම අහපුවාම පොඩි සිඤ්ඤෝ. මැරෙයි කියලා වයිද පොඩි සිඤ්ඤා පැනලා ගිහිල්ලා. පොඩි සිඤ්ඤා හදපු ලෙඩේ ඉවරයි. පොඩි සිඤ්ඤා වරන් කියන එක තමයි මල් ගහේ නම. මෙයා ඇඟට හිටපු ආවෙසලා හිටපු එක නෑ ඇඟ ඇතුලේ හිටපු අමුනුසයක් නම පොඩි සිඤ්ඤා. එයාට ඇහුණා පොඩි සිඤ්ඤා වරන්ට බේතක් දෙනවා කියලා. ඒ බේත ගන්නකොට අමුනුසය පැනලා ගියා. ලෙඩේ ඇරුණා. මෙන්න මෙහා පුදුම බේත් තියෙනවා. මෙහා කෙම් ක්‍රම. ඒක බේතා කියලා මම දන්නේ නැහැ. නමුත් සිද්ධ වුණා එහෙම. ඇඟටත් ප්‍රත්‍ය වෙලා තියෙනවා කොහොම හරි මේ බේත. ඇඟේ තිබිච්ච අමාරුත් ඒකින් අඩු නැති වෙලාම ගියා. කාරණා දෙකක් සිද්ධ වුණා. එකක් තමයි අමනුෂ්‍යයිවත් වෙච්ච එක. අනික තමයි ඒ බේත ඇඟට ප්‍රත්‍ය වෙච්ච එක. මෙහෙම අවස්ථා තියෙනවා හිතා ගන්න බැරි දේවල්. ඒ වගේ බේත් වර්ග එනවා. හැබැයි ආපුහාම හේතු ඇතුවමයි විග්‍රහ වෙලා එන්නේ. ඒ බේතේ හැටි. ඒවා ඊතරම් හරි ගැඹුරුයි. වෛද්‍යවරු එක්කලා යම් අවස්ථාවල අභියෝග කරලායි බේත් දීලා තියෙනවා. ඒ වගේම ආයුර්වේද වෙද මහතුරුන්ට අභියෝග කරලා බේත් දීලා තියෙනවා. ඒගොල්ලෝ කියනවා මේක මේ සනීප කරන්න බෑ. දින කියලා වෙලාවල් කියලා සනීප කරලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් තියෙනවා. මේ ඔක්කොම මේ ද්‍රව්‍ය පදාර්ථ ඥානයත් එක්කලා සම්බන්ධ වෙච්ච මෙහෙම ක්‍රමයකින් ගත්තේ මගේ අත්දැකීම්. ඒ නිසායි මම කිව්වේ පොතපතේ මේවට නිරුක්ති නැහැ කිව්වට මම ගණන් ගන්නේ නැහැ. මට ප්‍රශ්නයක්වත් නැහැ. මම ධර්ම වෙනස් කරනවා නෙවෙයි. මේවෙන් යම්කිසි ආකාරයෙන් පෙන්වන්නේ කෙනෙකුට යම්කිසි අත්හැරිය යුතු නරක පැත්තක් තියෙනවා නම් ඒක අත්හරින්න. සබ්බ වාපසා කරන. ඒක බුදු වදන. ඉතින් යමකින් ලෝකේට කරදරයක් වෙනවා නම් තමන් දුස්චරිතයක් වළක්වනවා නම් ඒකෙන් තමන්ට යහපතක් වෙනවා කියන ධර්මයේ කිසිම වේදයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ හැම නිරුක්තියක්ම එන්නේ ඊට අනුකූලව. ඉතින් ඔක පොතේ නැති වෙන්න පුළුවන් ව්‍යාකරණ නිරුක්තියට විරුද්ධ වෙන්න පුළුවන්. ඒ ප්‍රශ්නයක් නැතුව වෙනවා මේ විග්‍රහ කරලා දෙන්නේ. මේකේ ප්‍රතිඵලයක් තියෙනවා නම් දකින්න මේකෙන් අවඩක් වෙන්නේ නැහැ කියන එකයි පෙන්නන්නේ. දැන් මේ තව පැලෑටියක් තියෙනවා මේ විෂ්ණු ක්‍රාන්ති කියලා හිතන අපි නමකින් හඳුන්වන පැලෑටියක්. මේ විෂ්ණු ක්‍රාන්ති කියලා හිතන් පෙන්වන්නේ. ඔය ක්‍රාන්තිය කියලා හිතන් කියන්නේ යම් කිසි ක්‍රියාවලියක අවසානය කියන එකයි. ඔය විෂ්ණු කියන වචනයක් තියෙනවා. ඔය විෂ්ණු කියන වචනේ කියන්නේ වෙන්හු කියන වචනේ. විෂ්ණු කියන තව වචනයකින් શબ્ද වෙන්නේ ඒකයි. වෙන්හු දේව කියලා කියන්නේ විෂ්ණු දේව කියන්නේ එක නමට කියන වචන. අපේ ආදී පැරණි අය දැන් ඔය කියන මූලික කාල සීමාව අත්හැරනට පස්සේ කාම ලෝකයේ ජීවත් වෙන කාලයක් ආවා.
හැබැයි ඒ කාලෙදි දෙමාපියෝ අත්හැරියේ නෑ කවදාවත් විවාහ වුණා කියලා. ඒගොල්ලෝ වෙන් වෙලා තමයි විවාහ වෙලා හිටියේ. අම්මයි තාත්තයි දුවයි පුතයි ඔක්කොම කසාද බඳලා එක ගෙදර එහෙම කාලයක් තිබුණේ නෑ. අමුසැමියන් දෙන්නේ එක ගෙදරක ඉන්නවා නම් කවදාවත් දූ දරුවෝ කසාද බඳලා ඒ ගෙදර ඉන්නේ නෑ එකට. ඒක බොහොම දුස්චරිතයක් හැටියට සැලකුව කාලයක්. ඉතින් පැලක් හරි හදාගෙන ලොකු ගෙවල් නෙමෙයි ඒ කාලේ හැදුවේ. කටු වැටි බිත්ති වලින් එහෙම පැලලා තමයි ස්වභාවික දෙයින් හදාගත්තේ. එහෙම හදාගෙන වෙන් වුණා. වෙන් වෙලා හිටියා හුයක් වාගේ. හුය කියලා කියන්නේ නූලක්. නූලකින් ලණුවකින් බැඳිලා ඉන්නවා වාගේ තමයි ඈත් වෙලා හිටියට ඒ පෞල් ජීවිතය නිසා ඈත් වෙලා වෙනම හිටියට එකතු වෙලා ජීවත් වුණේ. හොයා හදාගත්ත දෙයක් එකතු වෙලා කෑවා. දෙමාපිය අත්හැරලා ඈත් වෙලා ගියේ නෑ. වෙන්නුනත් හුයකින් බැඳී ඉන්නවා සමානයි කියන අර්ථයෙන් වෙන්නු කිව්වා. මේ කාම ජීවිතයේ සුද්ධාතුව දෙමාපියන් ආදී අය සමග නෑදෑ හිතවතුන් වැඩි හිටියන් ගුරුවරුන් එකතු වෙලා සාමී සමාදානින් ජීවත් වෙච්ච ලස්සන ගති ලක්ෂණය දේව ගතිය. මෙන්න මේ වෙන්හු කියන ගති ලක්ෂණය තමයි විෂ්ණු කිව්වේ. ඒ ක්‍රියාවලියේ කෙලවරක් වෙනවා කල් යනකොට මොකද මිනිස්සු දූෂ්‍ය වෙලා. අර සමගිය සමාදානියේ බිඳිලා යනවා. තමන්ගේකම දෙමව්පියකම ගුරු තත්වයේ ගුරු ගෞරවයේ ඒව නැති වෙලා යනවා. ඊට පස්සේ දැක්කත් අහක බලාගෙන කාලයක් එනවා. මෙන්න මෙහෙම පිරිස එනකොට මොකද වෙන්නේ? ශරීර ශක්තිය ශරීරයෙන් පිරිහිලා ඈත් වෙලා යනවා. ඈත් වෙලා ගියාට පස්සේ ඇති වෙනවා විවිධාකාර රෝගාබාධ. සමහරවිට ඊට පස්සේ මොකද වෙන්නේ? Tamanට අවශ්‍ය වැඩ ටික කරගන්න බැරි වෙලා යනවා. ශක්තියක් නැති වෙනවා. ක්‍රියාකාරී ශක්තිය ගෙවිලා යනවා. මෙන්න මෙහෙම ගෙවිලා ගියාම විෂ්ණු ක්‍රාන්තිය වලින් ආපහු දෙන්න ඕනේ. ඒක ගිහිලා පිටව පැලෑටිය තමයි. මොකද මහ ලොකු ලොකු ගස් වෙනවා. සාමාන්‍ය මට්ටමේ ඒවා ඊට අනුකූල ගස් වෙනවා. ඒ ශක්ති විහිදිලා ගිහිලා පිටට වුණාම පිටන ආකාරයට තමයි ඒවා හොයාගන්න පුළුවන්. ඉතින් විෂ්ණු ක්‍රාන්ති කියන එක ගන්නේ ශාරීරික අක්‍රිය කරන දුබල කරන ලෙඩවල බේතක් වශයෙන්. අද බැලුවත් ඉතින් ආයුර්වේදෙ ගන්න මොකටද කියලා හොයාගත්තාම ඕක අහුවේ. මම ආයුර්වේදයෙන් බලන්නේ මේ කියන්නේ. ඒකේ ස්වභාවය බලලා. ඉතින් විෂ්ණු ක්‍රාන්ති කියන්නේ එහෙම જાතියක්. මේ මොකද්ද මේ විෂ්ණු ක්‍රාන්ති කියන එකයි මම අහලා තියෙන්නේ. ඉතින් මේවා අපිට ඔච්චර දුර යන්න අවශ්‍ය නැහැ. මේවා සාමාන්‍ය දෙයක්. අපිට ධර්මයේ තුල මේවා මෙහෙම ගැඹුරු පැත්තක් මේ ධර්මයේ තියෙනවා කියලා හිතලා දැනගත්තොත් ඇති මේවා පස්සේ යන්න එපා ඉච්චර.